සියලුම දෙනාව සාදරයෙන් පිළිගන්නවා ටෙක්කෙස් ගීක් වෙතින් ගෙනෙන තවත් අලුත් වීඩියෝ එකකට. ඔයා තාමත් මගේ channel එකට අලුත් කෙනෙක් නම් දැම්මම subscribe කරගන්න. ඒ වගේම තමයි පහළ description එකේ අපේ Telegram group එකේ link එක දාලා තියෙනවා. ඔයාලට පුළුවන් Telegram group එකට ඒ link එකෙන් ගිහලා join වෙන්න. මම පහළ description එකේ මගේ අනිත් channel එකේ link එකක් දාලා තියෙනවා. ඔයාලට පුළුවන් ඒ channel එකත් ගිහිල්ලා බලන්න. එහෙමත් නැත්නම් ටෙක්කෙස් ගීක් academy කියලා ඔයාලට පුළුවන් YouTube එකේ search කරගෙන මෙන්න මේ channel එකේ තියෙන videos උත් බලන්න. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙනවා මම මුලින් ප්ලේ කළා වගේ වීඩියෝ 4ක් එහෙම නැත්නම් වීඩියෝ 5ක් දෙකක් මේ කැමති තරමක් කොලාජ් එකක් විදියට හදලා ඒක මම අර පෙන්නපු විදියට කොහොමද ප්ලේ වෙන්න හදන්නේ කියලා. අපි එහෙනම් ඉක්මනටම වීඩියෝ එකට ගිහිල්ලා බලමු මෙන්න මේ වගේ එකක් හදාගන්නේ කොහොමද කියලා. මේ වගේ වීඩියෝ එකක් හදාගන්න නම් ඔයාලා ඉස්සෙල්ලාම මෙන්න මේ විදියට ඔයාගේ Play Store app එක open කරගන්න ඕනේ. එහෙම open කරගත්තට පස්සේ මෙන්න මෙතන තියෙනවා මේ වගේ search bar එකක්. මේ search bar එක උඩ එකපාරක් touch කරගන්න. ඒක touch කරගත්තට පස්සේ ඔයාලා මෙන්න මෙතන මේ search bar එකේ video collage maker කියලා මේ එහා පැත්තෙන් වැටෙනවා වගේ type කරගෙන මේක search කරගන්න. එහෙම search කරගත්තට පස්සේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ app එක ටිකක් එයි. ඔයා බලන්න මෙන්න මේ app එක තියෙනවද කියලා ඔයාගේ phone එකෙත් මෙතන ඇවිත්. එහෙම නැත්නම් මම පහළ description එකේ මේ app එකේ link එක දාලා තියෙනවා. ඔයාලට පුළුවන් ඒ link එකෙන් ගිහිල්ලා මෙන්න මේ app එක ඔයාගේ phone එකට install කරගන්න. මම මේ විදිහට මේ app එක install කරගන්නවා මෙන්න මේ විදිහට. දැනටමත් මේක මම install කරගෙන තියෙන්නේ. ඒ හින්දා මම මේක open කරගන්නවා. එහෙම open කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින් මෙන්න මේ විදිහට allow කරන්න කියලා යනවා. ඔයාලා මෙන්න මේ allow කියන එක දෙන්න. එහෙම දුන්නාට පස්සේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ phone එකේ තියෙන මෙන්න මේ විදිහට photos ටිකයි videos ටිකයි මෙන්න මෙතනින් එනවා. ඔයාට මේ විදිහට හදාගන්න ඕනේ වීඩියෝස් 4ක්. එහෙම නැත්නම් වීඩියෝස් 2ක්. ඔයාට කැමති තරමක් මෙතනින් සිලෙක්ට් කරගන්න. මම මෙන්න මෙතනින් මගේ ෆෝන් එකේ තියෙන වීඩියෝස් 4ක් මෙන්න මෙහෙම 1යි 2යි 3යි 4යි. මෙන්න මේ විදිහට වීඩියෝස් 4ක් සිලෙක්ට් කරගන්නවා. එහෙම සිලෙක්ට් කරගත්තට පස්සේ මෙතන ඔයාට බලා ගන්න පුළුවන් මේ වගේ ඊතලයක් තියෙනවා. අන්න ඒක ටච් කරගන්න. ඒක ටච් කරගත්තට පස්සේ දැන් ඔයාලා මෙන්න මේ වගේ තැනකට එයි. එහෙම ආවට පස්සේ මෙතන තියෙනවා මේ වගේ අයිකන් එකක්. අන්න ඒක ඉස්සෙල්ලාම ටච් කරගන්න. මෙන්න මේක. ඒ විදිහට ඔයාලා ඒ අයිකන් එක දුන්නාට පස්සේ මෙන්න මේ විදිහට මෙතන තියෙනවා මෙන්න මේ වගේ කොලාජ් ඔයාලට මොන විදිහටද මේ වීඩියෝ ටික මෙන්න මෙහෙම දාගන්න ඕනි කියලා. ඔයාලට කැමති එකක් මෙතනින් සිලෙක්ට් කරගන්න පුළුවන්. මම මෙන්න මේ පළවෙනියට තියෙන මෙන්න මේක දෙනවා. ඒක දීලා ඔයාට බලා ගන්න පුළුවන් දෙවෙනියට තියෙනවා මෙන්න මේ වගේ අයිකන් එකක්. අන්න ඒකත් ටච් කරගන්න. ඒක ටච් කරගත්තට පස්සේ මෙතනින් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට මේ වීඩියෝස් වල සයිස් එක මෙන්න මේ විදිහට කොහොමද එන්න ඕනේ කියලා මෙන්න මෙහෙම දෙන්න. මෙන්න මේ විදිහට. මම මෙතන තියෙන මෙන්න මේ 3යි 4 කියන එක දෙනවා. ඔයාලට කැමති එකක් මෙතනින් දෙන්න. එහෙම දුන්නාට පස්සේ මෙතන තියෙනවා තවත් මෙන්න මේ වගේ අයිකන් එකක්. අන්න ඒකත් ටච් කරගන්න. ඒක ටච් කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට මේ උඩ එකෙන් මෙන්න මෙහෙම ඔයාලට කැමති සයිස් එකකට මේ වීඩියෝ 4 මෙන්න මෙහෙම වෙන විදිහට බෝඩ් එකක් දාගන්න. ඒ වගේම තමයි යට තියෙනවා මෙන්න මේ විදිහට එකක්. මෙන්න මේ වගේ ඒකත් ඔයාලා ඒ සයිස් එකට වගේම මේ වටේ බෝඩ් එක විදිහට හදාගන්න. එහෙම හදාගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා තවත් මෙන්න මේ වගේ අයිකන් එකක්. අන්න ඒක ටච් කරගන්න. ඒක ටච් කරගත්තට පස්සේ මේ බෝඩ් එකේ කලර් එක එන්න ඕනේ මොකක්ද කියලා ඔයාලා මෙතනින් දෙන්න. මම මෙන්න මේ විදිහට එක කලර් එකක් මෙතනින් සිලෙක්ට් කරගන්නවා මෙන්න මේ විදිහට. එහෙම සිලෙක්ට් කරගත්තට පස්සේ මෙතන තියෙනවා මේ වගේ ඊතලයක් වගේ අයිකන් එකක්. අන්න ඒක දෙන්න. එහෙම දුන්නාට පස්සේ මෙතනිනුත් ඔයාලට පුළුවන් මෙන්න මෙහෙම කලර් එකක් සිලෙක්ට් කරගන්න. මම මෙතනින් කහ පාට දෙනවා. කහ පාට දීලා මම මෙන්න මේ විදිහට මෙන්න මෙතන ටච් කරගන්නවා. ඒක ටච් කරගත්තට පස්සේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට තමයි මේක තියෙන්නේ. මේ විදිහට හදාගත්තට පස්සේ ආයෙත් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන කෙළවරේම තියෙනවා මේ වගේ අයිකන් එකක්. අන්න ඒක දෙන්න. ඒක ටච් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ටිකක් එනවා. මෙතන තියෙනවා දකුණු පැත්තේ කෙළවරේ මෙන්න මෙතන මේ වගේ අයිකන් එකක්. අන්න ඒක ඉස්සෙල්ලාම ටච් කරගන්න. ඒක ටච් කරගත්තට පස්සේ මේ වීඩියෝස් ටිකේ ඩියුරේෂන් එක ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. ඊට පස්සේ ඔයාලා කරන්න ඕනේ මෙතන තියෙන මෙන්න මේ අයිකන් එක උඩ එකපාරක් ටච් කරගන්න. ඒක ටච් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් පළවෙනි වීඩියෝ එකේ මෙන්න මෙතන තියෙනවා මේ ටයිම් ඩියුරේෂන් එක. අන්න ඒක උඩ එකපාරක් ටච් කරගන්න. ඒ විදිහට ඔයාලා ඒක දුන්නාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින් මෙන්න විදිහට පළවෙනියට බිඳුවක් තියෙනවා. අන්න එතනින් කියන්නේ විනාඩිය. ඒ වගේම තමයි දෙවෙනියට තියෙනවා එතන කියන්නේ තප්පර. ඊට පස්සේ මෙන්න මෙතන තියෙන මේ බිඳුව මේ තුන්වෙනියට තියෙන බිඳුවෙන් කියන්නේ ආයමත් විනාඩිය. ඊට පස්සේ මෙන්න මෙතන මේ තියෙන 4 වෙනියට තියෙනවා මේගේ 15 කියලා එකක්. අන්න එතන තියෙන්නේ ඔයාලට බලා ගන්න පුළුවන් තප්පර. ඒක මොකක්ද කියලා ඔයාලට තේරෙයි මම මේ වීඩියෝ එක හදන හැටි කියලා දුන්නාට පස්සේ. ඔයාලා ඉස්සෙල්ලාම මේ පළවෙනි වීඩියෝ එක කොච්චර වෙලා ප්ලේ වෙන්න ඕනේද කියලා හදාගන්න.
එහෙම හදා ගන්නවා නම් ඔයාලා කරන්න ඕනේ මෙන්න මෙතන මේ දෙවෙනියට බිඳුවම තියලා මේ දෙවෙනියට බිඳුව තියෙන එක බිඳුවම තියන්න. ඊට පස්සේ මේ අවසානයේ ඔයාලට බලා ගන්න පුළුවන් 15 තියෙනවා. අන්න ඒක ටච් කරගන්න. ඒක ටච් කරගත්තට පස්සේ ඔයාලා මෙන්න මේ විදිහට ඔයාට මේ පළවෙනි වීඩියෝ එක කොච්චර වෙලා ප්ලේ වෙන්න ඕනද කියලා මෙන්න මෙහෙම දෙන්න. මම මෙතන දෙනවා තප්පර 10. ඔයාලට සාමාන්‍යයෙන් විනාඩියක් වගේ දෙන්න ඕනේ වුණා නම් මෙතන තියෙන මෙන්න මේ 3 වෙනියට තියෙන බිඳුව තියෙනව නේද? අන්න ඒකට එක දාලා ඔයාලා මේ තප්පර ගාන සිලෙක්ට් කරගන්න ඕනේ. එහෙම හදාගෙන මේ ඕකේ කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාලා කරන්න ඕනේ මේ දෙවෙනියට තියෙන වීඩියෝ එකේ ටයිම් ඩියුරේෂන් එක ටච් කරගන්න එක. ඒක ටච් කරගත්තට පස්සේ මෙන්න මේ දෙවෙනි බිඳුව මෙන්න මේක ටච් කරගන්න. ඒක ටච් කරගෙන ඔයාලගේ පළවෙනි වීඩියෝ එක ඉවර වුණේ කොතනින්ද කියලා මෙන්න මෙහෙම දෙන්න. මම තප්පර 10න් තමයි ඒක ඉවර වෙන්න විදිහට හැදුවේ. ඒ විදිහට හදාගෙන මේ වීඩියෝ එක මේ දෙවෙනියට තියෙන වීඩියෝ එක කොච්චර වෙලාවක් ප්ලේ වෙන්න ඕනද කියලා මෙන්න මේ අවසානට ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතන 12 තියෙනවා. අන්න ඒක ටච් කරගන්න. ඒක ටච් කරගෙන ඔයාලා ඒ ටික මේ විදිහට ක්ලියර් කරගෙන තප්පර 10 ඉඳලා ඔයාලට මේ වීඩියෝ එක කොච්චර ඉස්සරහට ප්ලේ වෙන්න ඕනද කියලා දෙන්න. මම මේකත් තප්පර 10ක් තමයි ප්ලේ වෙන්න හදාගන්නේ. ඒ හින්දා මම මෙතනට තප්පර 20 දෙනවා. ඊට පස්සේ ඔයාලා මෙතන මේ ඕකේ කියන එක දෙන්න. එහෙම දුන්නාට පස්සේ මෙතන තියෙන මෙන්න මේ තුන්වෙනි වීඩියෝ එකේ ටයිම් ඩියුරේෂන් එක සිලෙක්ට් කරගන්න. ඒක දුන්නාට පස්සේ ඔයාලා දැන් මේ විදියට තුන්වෙනි වීඩියෝ එක කොතනින්දද ප්ලේ වෙන්න ඕනේ කියලා හදා ගන්න ඕනේ. මෙතන තියෙන මෙන්න මේ දෙවෙනි බිඳුව සිලෙක්ට් කරගන්න. එහෙම සිලෙක්ට් කරගත්තට පස්සේ අර දෙවෙනි වීඩියෝ එක ඉවර වුණ තප්පර ගාන මෙතන මෙන්න මෙහෙම ටයිප් කරගන්න තප්පර 20යි කියලා තප්පර 20 ඉඳලා තප්පර 10ක් ඉස්සරහට ගණන් කළා. ඔයාලා මේ අවසානයේ තියෙන මෙන්න මේ 15 කියන එක ටච් කරගෙන මෙතනට දෙන්න මෙන්න මේම 30. එහෙම දීලා මේ ඕකේ කියන එක දෙන්න. මෙන්න මේක. එහෙම දුන්නාට පස්සේ ඔයාලා අන්තිම වීඩියෝ එකට යන්න. අන්තිම වීඩියෝ එකට ගිහිල්ලා ඒකේ ටයිම් ඩියුරේෂන් එක මෙන්න මෙහෙම සිලෙක්ට් කරගන්න. එහෙම සිලෙක්ට් කරගෙන ඔයාලා අර තුන්වෙනියට දීපු වීඩියෝ එක කොච්චර වෙලා ප්ලේ වෙන්න ඕනේද කියලා. ඒ කියන්නේ තප්පර 30 දී තමයි ඒක ඉවර වුනේ. ඔයාලා මෙතනට තප්පර 30 දෙන්න. එහෙම තප්පර 30 දුන්නාට පස්සේ ඔයාලා කරන්න ඕනේ මෙන්න මේ අවසානෙට මේ වීඩියෝ එකත් ඉස්සරහට කොච්චර වෙලා ප්ලේ වෙන්න ඕනේද කියලා තප්පර ගාන දෙන්න. මම මෙතනට තප්පර 40 දෙනවා. මෙන්න මෙහෙම. ඔයාලට සාමාන්‍යයෙන් විනාඩියකට වැඩි ගාණක් මෙතනට ආවනම් කරන්න ඕනේ. මෙන්න මෙතනට විනාඩි ගාන දීලා මෙතනට තප්පර ගාන දෙන එක ඉවර වෙන වෙලාව. ඒක ඔයාලට හදද්දි තේරෙයි කොහොමද හදන්න ඕනි කියලා. ඊට පස්සේ මෙතන තියෙන මෙන්න මේ ඕකේ කියන එක දෙන්න. එහෙම හදාගත්තට පස්සේ දැන් ඔයාලා මේක මේ විදිහට හදාගෙන ඉවරයි. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙන මෙන්න මේකේ කතිර ලකුණක් අන්න ඒක ටච් කරගන්න. ඒ වගේම තමයි ඔයාලා මේ වීඩියෝ එක හදද්දි තව දෙයක් කියන්න ඕනේ. මේ වීඩියෝ එක හදනකොට ඔයාලා එක දිගටම මේ වීඩියෝ එක හදාගෙන යන්න මගෙන් මකට වීඩියෝ එක බල ඒ කියන්නේ මගේ වීඩියෝ එක බල මේක හදන්න ගියොත් මේ ඇප් එක ක්ලෝස් වෙන්න පුළුවන්. ඒ හින්දා ඔයාලා කරන්න ඕනි මගේ වීඩියෝ එක ඉස්සෙල්ලාම බලලා ඉන්න. එහෙම බලලා ඉවර වෙලා ඔයාලා මේක එක දිගටම හදාගන්න. මේ විදිහට ඔයාලා හරියටම හදාගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා මෙයාගේ හරි ලකුණක්. අන්න ඒක ටච් කරගන්න. ඒක ටච් කරගත්තට පස්සෙත් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින් එනවා මෙන්න මේ විදිහට ඔයාගේ quality එක. ඒ කියන්නේ resolution එක select කරන්න කියලා. අන්න එතනින් ඔයාලට කැමති resolution එකක් මෙහෙම දීලා මේ okay කියන එක දෙන්න. එහෙම දුන්නාට පස්සේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේක ඔයාගේ ෆෝන් එකට එක්ස්පෝර්ට් වෙනවා. එහෙම එක්ස්පෝර්ට් වුණාට පස්සේ ඔයාලා ගැලරිය ගිහිල්ලා බලන්න මම අර මුලින් ප්ලේ කළා වගේ ගානට ඒ වීඩියෝස් ටික ලස්සනට ප්ලේ වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, යාළුවන්ටත් දැනගන්න මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම ෂෙයා කරන්න. එහෙනම් සියලුම දෙනාට සුබ දවසක්. මේ වගේ අලුත් මලුත් වීඩියෝ එකකින් ආයෙත් හමු වෙමු.